රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. අයිබෝන් සුබදෑසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයයි ඔබ වෙත ගෙන එන්නේ හරිද හරියටම කියන මම උදේෂාන් ඉඩම ගෙදර ප්‍රථමයෙන් උදෑසන පුවත් සිරස්තල IMF එකට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පක්ෂයි මෛත්‍රී කියයි IMF සල්ලි මේ ලංකාවට ගත යුතුයි කියලා අපි යෝජනා කරනවා කතානායක මහ බැංකු පනත යලින් නිවැරදි කරයි ශ්‍රී ලංකාව ලෝක ආහාර උද්දමන වාර්තාවෙන් ඉවතට ජාත්‍යන්තර මූල්‍ය අර මුදලේ යෝජනාවට පක්ෂව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සිය ඡන්දය භාවිතා කරන බව එම පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පවසනවා. ඒ බුලත් සිංහල ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක් වෙමි. මගේ කාලෙත් අපි 2016 IMF එකත් එක්ක වැඩ පටන් ගන්නකොට අපිට ආව කොන්දේසි. මම ඒගොල්ලත් එක්ක කතා කරලා කිව්වා අපිට මේ ආණ්ඩුව තියාගන්න හම්බෙන්නේ නැහැ. රටේ මිනිස්සු කලබල වෙනවා. රටේ ජනතාවට ප්‍රශ්න හුඟක් මතුවෙනවා. මෙන්න මේ කොන්දේසි මේකෙන් අයින් කරන්න. එක හොරු වතට යන්නේ නැතුව දේශපාලකයන්ට රජයේ නිලධාරීන්ට හොරගම් කරන්න දෙන්නේ නැතුව අනින්නේ දේශපාලකයන්ට විතරයි හොරගම් කරනවා කියලා. හැබැයි දේශපාලකයන්ට එහා රජයේ සමාන නිලධාරීන්. ඒගොල්ලන්ගේ ගෙවල් දොරවල් ඉංගලන්තයේ, ඕස්ට්‍රේලියාවේ, කැනඩාවේ තියෙනවා. මට මේව ඕන දැනක අවංකව කතා කරන්න පුළුවන්. මට ওই ලෝකේ කොහෙවත් ගෙවල් දොරවල් නැත්තේ නැහැ. මට මෝටර් බයිසිකලයක් නැහැ. මම ඔය ආපු කාර් එකත් ඒකත් කාණ්ඩුවේ කාර් දෙක තමයි මම ඉඳලා තියෙන්නේ. මට මෝටර් සයිකලයක් නැහැ. ඉස්සීර වශයෙන්ම ලබන අවුරුද්ද මැතිවරණ මහබැංකු පනත් කෙටුම්පත සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ නියෝගයන් පසුගියදා කතානායකවරයා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. එහිදී කතානායකවරයා ඇතැම් වගන්ති පාර්ලිමේන්තුව හමුවේ ප්‍රකාශ කළේ නැති බවට චෝදනා රැසක් එල්ල වුණා. ඒ අනුව මහබැංකු පනත පිළිබඳ ශ්‍රේෂ්ඨාධිකරණයේ නිවේදනය පිළිබඳ වූ නිවැරදි කිරීම කතානායකවරයා ඊයේ පාර්ලිමේන්තුවට දැනුම් දුන්නා. මෙම පනත ඉවත් කරගන්නා ලෙස රජයෙන් ඉල්ලා සිටින බවයි මෙහිදී අදහස් පළ කරමින් පාර්ලිමේන්තු මන්ත්‍රී ගෙවින්දු කුමාරතුංග ප්‍රකාශ කළේ. 20-23 අප්‍රේල් මස 4 වන දින මා විසින් මහ බැංකු පනත් කෙටුම්පත් සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් දුන් නඩු තීන්දුව පිළිබඳ නිවේදනය කරන ලදී. උදේ ගම්මන්පිල මහතා, ගෙවින්දු කුමාරතිංග මහතා, පූජා අතුරුලී රත්න හිමියන් එම නිවේදනයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව නිවැරදි ලෙස සංනිවේදනය වී නොමැති බව ගරු සභාවට අදහස් ඉදිරිපත් කොට ඇත. මේ නිවේදනයෙන් මා විසින් සංනිවේදනය කරන කිරීමට අදහස් කළේ ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් යෝජනා කර ඇති සංශෝධන වලට යටත්ව මහ බැංකු පනත් කෙටුම්පතේ විධිවිධාන ආණ්ඩුකම ව්‍යවස්ථාවට අනනුකූල නොවන බවට ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් තීරණය කර ඇති බවටත් ඒ අනුව මෙකී ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුවේ සඳහන් සංශෝධනවලට යටත්ව පනත් කෙටුම්පත සරල බහුතරයකින් පාර්ලිමේන්තුවේ සම්මත කළ හැකි බව ශ්‍රේෂ්ඨාධිකරණයේ විසින් තීරණය කර ඇති බවත්ය. මේ කෙටුම්පතේ මූලික වගන්ති 134ක් තියෙනවා. එයින් 46ක් ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවේ තියෙනවා. මේ රටේ මූලික ව්‍යවස්ථාවට පටහැනි සහ එයින් වැඩි ප්‍රමාණයක් ඒ කියන්නේ 3/2 ජන මේ පාර්ලිමේන්තු අනුමැතියකට අමතරව ජන මත විචාරණයකට යොමු කළ යුතුයි කියලා. දැන් ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුවේ මේ බොහෝ වගන්ති හඳුන්වලා තින්නේ අන්තනෝමතික පදනම් විරහිත හිතුවක්කාරී නිශ්චිත නැති ව්‍යවස්ථාව හා එකඟ නොවන හේතු යුක්තියකින් තොර කියලා. අනිත් එක තමයි කාර්ක සභාව අවස්ථාවේදී මෙතරම් වගන්ති සංඛ්‍යාවක් යෝජනා කරනකොට ඒ වගන්ති නිවැරදි ආකාරයෙන් යෝජනා නොකිරුණොත් එහෙම මෙතුම හොඳටම දන්නවා එදා දානවිනි සංශෝධනයේදී මොකද වුනේ කියලා. අපේ රටේ මහ බැංකුව සම්බන්ධයෙන් විශාල ව්‍යාකූලත්වයකට යා හැකි. ඒ නිසා අපි ඉතාම බැගෑපත් ඉල්ලා සිටින රජයෙන් මෙතරම් දෝෂ සහිත කෙටුම්පත ඉල්ලාස් කරගෙන ශ්‍රේෂ්ඨාධිකරණය දුන්න ඒ පොරොන්දු වලට එකඟ වන්නා වූ නව කෙටුම්පතක් මේ පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරනවා. ඕකයි දා විවාදයේදී ගැත්තනන්නේ හොඳ මේ දැන් කරදර කරන්න තු
දේශීය ආදායම් පනතට සංශෝධන රසක් ඉදිරිපත් කිරීමට සූදානම් බව මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සේබලපිටිය පවසනවා. පුද්ගල ආදායම් බදු ගවන්නන් සඳහා ඉලෙක්ට්‍රොනික මාධ්‍යෙන් බදු වාර්තා ගොනු කිරීම අනිවාර්ය කිරීමේ නීතියක් හඳුනා දීමට යනවා. දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව සම්පූර්ණ මාර්ගගත ක්‍රමයට කටයුතු කිරීමේ ඉලක්කයන් එක්ක රඳවා ගැනීම බද්ධ විශේෂයෙන් 200,000 අඩු මාසික පොලී ලැබන අයවලුන්ගේ ආදායමක් ලබන සමහර රුපියල් 10,000ක් වෙන්න පුළුවන් මාසික පොලියෙන් යම් කොටසක් 5%ක් රඳවා ගැනීම නිසා ඔවුන් විශාල අපහසුකකට පත් වෙලා තිබුණා. දේශීය ආදායම් පනතට සංශෝධනයක් ගෙනලා තමයි ඒකට අපිට පිළිතුරක් හොයන්න පුළුවන් වුණේ. සංශෝධනයක් ගෙනෙන්න ලැබනවා 105%කට වැඩිව දෛනිකව යම්මයක් මිලදේ ගැනීම කරනවා නම් 105%ට වැඩි ප්‍රමාණය ඔවුන්ගේ වියදමෙන් අඩු කර ගැනීමට දේශීය ආදායම් බදු දෙපාර්තමේන්තුව අවසර දෙන්නේ නැහැ. ඒ නිසා ඔවුන්ට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම 105%කට වැඩි ගනුදෙනු කරනවා නම් ඉලෙක්ට්‍රොනික ක්‍රමයට ගනුදෙනු කරන්න. බැංකු වෙන්න පුළුවන්, මෝටර ප්‍රවාහන කොමසාරිස් දෙපාර්තමේන්තුව වෙන්න පුළුවන්, සමාගම් රජිස්ට්‍රාර් දෙපාර්තමේන්තුව වෙන්න පුළුවන්. ඔවුන්ගේ අදාළ සියලු කටයුතු දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට නීතිමය වශයෙන් සැපයීමට තොරතුරු බැඳෙනවා මේ ආයතන. රටක අනාගතය අනු රටේ දරු පරපුර බව අවිවාදාත්මකයි. දැන් වසරක පමණ කාලයක සිට අපේ දරුවන් පිළිබඳව අසන්නට ලැබෙන්නේ සතුටුදායක පුවත් නෙවෙයි. අපේ දරුවන් සමග බද්ධ වෙලා ඇසෙන ප්‍රධානතම මාතෘකාව බවට අද වන විට මන්දපෝෂණය පත් වෙලා. පසුගියදා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ලෝක ආහාර වැඩසටහන ශ්‍රී ලංකාව ගැන සඳහන් කළ කරුණු ඔබට මතක ඇති. මෙරට ආර්ථික අර්බුදය හමුවේ ගැබිණි මව්වරුන්, මව්කිරි දෙන මව්වරුන්, අවුරුදු 5ට අඩු දරුවන් බරපතල ආහාර අනාරක්ෂිත බවක සිටින බව එම සංවිධානය පෙන්වා දුන්නා. දැන් මේ වන විට බැලූ බැල්මට පෝලිම් නැති වුණාට මේ ආර්ථික අර්බුදය අවසන් වී නැහැ. විශේෂයෙන් බොහෝ දෙමාපියන් සිය ආදායම් මාර්ග බිඳවැටීම නිසාත් විදුලි බිල ඇතුළු දරන්න බැරි බිල් නිසාත් කන්න තියෙන දේවල් කප්පාදු කරන තැනට ඇද වැටිලා අවසන්. ලෝකයේ වෙනත් මධ්‍ය ආදායම් ලබන රටවල් හා සැසඳීමේදී අපේ රටේ මන්දපෝෂණයෙන් පෙළෙන දරුවන්ගේ ප්‍රතිශතය ඉහළ බවයි වාර්තා වන්නේ. අපේ රටේ මිලියන 6.3ක්, ඒ කියන්නේ 163ක පමණ පිරිසක් ආහාර අනාරක්ෂිත බවෙන් තාමත් පෙළෙනවා. මින් 115%කට හදිසි ආධාර අවශ්‍ය බව එක්සත් ජාතීන්ගේ ආහාර වැඩසටහන පසුගිය මාස කිහිපය පුරාම දැනුම් දුන්නා. රජයත් සහල් කිලෝ 20 ගානේ බෙදෙන බව කිව්වා. ඇත්තටම අපේ රටේ බොහෝ තීන්දුව తీරන හුදෙක්ම පැලැස්තර. ඒ බව සනාථ වන්නේ බදුල්ලෙත් දරුවන් 10,800කට පමණ මන්දපෝෂණය කියලා බදුල්ල දිස්ත්‍රික් ලේකම්වරිය කළ ප්‍රකාශයත් සමගයි. දමයන්ති පරණගම දිස්ත්‍රික් ලේකම්වරිය පවසන ආකාරයට අවුරුදු 5ට අඩු දරුවන් 10,873 දෙනෙකු මන්දපෝෂණයට ගොදුරු වෙලා. එසේම ආහාර අනාරක්ෂිත භාවයෙන් පෙළෙන පවුල් සංඛ්‍යාව 47,665ක්. බදුල්ල දිස්ත්‍රික්කයේ ආහාර අනාරක්ෂිතභාවය වැඩිම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය බදුල්ල බවද ඇය ප්‍රකාශ කළා. බණ්ඩාරවැල සහ හල්දුම් මුල්ල කොට්ටාශවලද මන්දපෝෂණය ඉහළ බවයි ඇය ප්‍රකාශ කර ඇත්තේ. වයස අවුරුදු 2-5 අතර දරුවන් වැඩි පිරිසක් මීට ගොදුරුව සිටිනවා. ඇතරම රටේ සමස්ත තත්ත්වය වහා කඩිනමින් පරීක්ෂා කොට දරුවන් මන්දපෝෂණයෙන් මුදා ගැනීම සඳහා කඩිනම් ජාතික වැඩපිළිවෙලක් අවශ්‍ය බව අප අදත් මතක් කර සිටිනවා. හුදෙක්ම මීට පැලැස්තර අලවා වැඩක් නැති බව බලධාරීන් මතක තබා ගත යුතුයි. මන්දපෝෂණයත් එක්ක මන්දබුද්ධික පරම්පරාවක් බිහිවීම නම් පාලකයින්ට සතුට දනවන කාරණයක් වේවි. මන්ද එවැන්නන් පාලනය කිරීම පහසු නිසායි. ලෝකයේ ඉහළම ආහාර උද්ධමනය සහිත රටවල් 10 ඇතුළත් දර්ශකයෙන් ශ්‍රී ලංකාව ඉවත් කර ඇති බව වාර්තා වනවා. දර්ශකවලට ඇතුළු කරන එකත් දර්ශකවලින් එළියට දාන එකත් අප වාර්තා කළා. අදත් වාර්තා කරනවා. එහෙත් අපේ පොළවේ යථාර්ථය බලන්න නම් පැල්පතක කුස්සියට එබිලා බලන්නම වෙනවා කියලා මතක් කරනවා. පිළිතුරු පත්‍ර පරීක්ෂා කිරීම සඳහා වන දීමනාව රුපියල් 3000 දක්වා වැඩි කරන්නේ නම් රාජකාරිය සඳහා වාර්තා කළ හැකි බව ලංකා ගුරු සංගමේ ලේකම් ජෝසප් ස්ටාලින් පවසනවා. මේ අතර උසස් පෙළ පිළිතුරු පත්‍ර බැලීමට වෛද්‍යවරුන් සූදානම් බවයි වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන ඊයේ ප්‍රකාශ කළේ. උසස් පෙළ පිළිතුරු පත්‍ර ඇගීම් කටයුතු ආරම්භ කිරීමට ප්‍රථම ජනාධිපතිවරයා සමග සාකච්ඡාවක් ලබා දෙන ලෙස විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනය ප්‍රකාශ කරා. විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනයේ විධායක සභාව රැස්වීමෙන් අනතුරුවයි මෙම තීරණයට එළඹුණේ. විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ මෙම තීරණය සම්බන්ධයෙන් ජනාධිපති ලේකම්වරයා දැනුවත් කර ඇති බවයි ජනාධිපති වෘත්තීය සමිති අධ්‍යක්ෂ ජෙනරාල් සමන් රත්නප්‍රිය ප්‍රකාශ කළේ. අපි මැදිහත් වෙනවා මේ අයට මේ මොහොතේ සාකච්ඡාවක් කරගෙන දෙන්න.
අපි දැනටමත් ජනාධිපති ලේකම්වරයා ආරහා යෝජනාව ජනාධිපතිවරයා වෙත යොමු කරලා තියෙනවා. අපි හිතනවා ඒකට සාධනීය මැදිහත්වීමක් අපිට කරන්න පුළුවන් වෙයි කියලා. මම අද උදේ ජනාධිපති ලේකම්වරයාට කතා කරලා කිව්වා මෙහෙම ඉල්ලීමක් තියෙනවා අපි මේක කරන්න ඒක සුදුසුයි කියලා. ඉල්ලීම ආපු වහාම ජනාධිපති ලේකම්ට ඒ වගේම ජනාධිපති තුමාට මේක යොමු කරලා තාම ඉක්මනින් මේ මැදිහත්වීම අපි කරන්න බලාපොරොත්තු වෙනවා. අපි හිතනවා ජනාධිපතිවරයා මේ සම්බන්ධයෙන් කඩිනමින් සාකච්ඡාවක් අපිට ලබා දෙයි කියන එක. මීට අදාළ ලිපි අද උදේවරුේ යොමු කිරීමට අපි කටයුතු කරා ජනාධිපතිවරයාට. ජනාධිපති වෘත්තීය සමිතිය අධ්‍යක්ෂ ජනරාල්වරයා ප්‍රකාශ කරා මේ ඔබතුමාලා ලිපිය ලැබුණු වහාම අදාළ රැස්වීම සූදානම් කරන්න කටයුතු කරනවා කියලා. වෘත්තීය සමිතිය අධ්‍යක්ෂ ජනරාල්වරයා මේකට මැදිහත් වෙන්න අවශ්‍ය නැහැ. ඊට අදාළ කටයුතු විශ්වවිද්‍යාල ආචාර්ය සමිති සම්මේලනය ඍජුව ජනාධිපති ලේකම් කාර්යාලයත් එක්ක කරන්න කටයුතු කරනවා. අපිට මේ සාකච්ඡා අවශ්‍ය වෙන්නේ ඍජුව ජනාධිපතිවරයාත් සමග පමණයි. අතරමැදි ඉන්න පාර්ශ්ව කිසිම කෙනෙක් මේකට අවශ්‍ය නැහැ කියන එක අපි පැහැදිලිව කියනවා. මේ අතර උසස් පෙළ පිළිතුරු පත්‍ර පරීක්ෂාව සඳහා ලබා දෙන රුපියල් 3000ක දිරිදීමනාව ලබා දෙන්නේ නම් පිළිතුරු පත්‍ර පරීක්ෂාව සඳහා අවශ්‍ය අනිකුත් ගුරුවරුන්ද සහභාගී වීමට සූදානම් බවයි ලංකා ගුරු සංගමයේ ලේකම් ජෝසප් ස්ටාලින් ප්‍රකාශ කළේ. අපි ඉල්ලීමක් කරා විශේෂයෙන්ම ඇගීම් කරන ගුරුවරට රුපියල් 3000ක් දෙන්න කියලා. දැනට කිලෝමීටර් 80කට වැඩි හැයට රුපියල් 2900 දක්වා වන්ද තීරණ කරන් තියෙනවා. එතකොට දැන් අනිත් පැයට ඒක ලැබෙන්නේ නැහැ. 2000යි ලැබෙන්නේ. ඒක නිසා මේ සමස්තෙම 3000ක් ගෙවන එක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. සමස්ත ගුරුවරු නෙමෙයි මෙතන ඉන්නේ. මෙතන ගුරුවරු 19000යි. පාර්ලිමේන්තුවේ සුසිල් ප්‍රේම්ජයන්ත ඇමතිවරයාත් සඳහන් කළා මේ දීමනාව වැඩි කිරීම සම්බන්ධයෙන් ඔව් වෙනත් මූලාශ්‍රවලිනු මුදල් අරගෙන කරන්න සූදානම්. දැන්ට සම්බන්ධ වෙලා තියෙන 19000න් 13900කට ආසන්න ප්‍රමාණයක් තමයි අයිතුම්පත් ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතිරි පිරිසත් සම්බන්ධ කරගන්න ආණ්ඩුව පැත්තෙන් දිරිගැන්වීමක් ලබා දිය යුතුයි කියලා අපි කියන්නේ. පිළිතුරු පත්‍ර ලබා දෙන්නේ නම් උසස් පෙළ පිළිතුරු පත්‍ර වෛද්‍යවරුන්ට පරීක්ෂා කළ හැකි බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදයේ සභාපති වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන ප්‍රකාශ කළේ. අපිට සල්ලි දුන්නොත් අපිට බහු වැඩිපුර මුදා ගෙව්වොත් අපි බලන්න මොන ලැජ්ජාව. මම කියන්නේ ඔක්කොම අර 83 ජූලි වර්ජකයන් වගේ ඔක්කොම අයින් කළා දාන්න. ඔය සුදුසුකම් තියෙන ඔය ඔක්කොම ඒ අපිට රිප්ලේස් කරන්න පුළුවන් උගත් බුද්ධිමත් ඒ වගේම වැදගත් පිරිස් මේ ලංකාවේ ඉන්න. මම හිතනවා අපේ මේ රජය වෛද්‍යවරුන්ගෙන් ඉල්ලීමක් කරු. අනේ මේ වෛද්‍යවරුන්ට පුළුවන් උත්තර පත්‍ර පරීක්ෂා කරලා බලන්න. අපටත් මැදිහත් වෙන්න පුළුවන් ඔබ වෙනුවෙන් ඔබේ ඉල්ලීම් අවංකව ඉදුණුත් රටේ ජායකත්වය යොමු කරවල. දිසාපාමොක් පරපුරක් ආරක්ෂා කරගෙන තමන්ගේ අයිතිවාසිකම ආරක්ෂා කරගන්න කටයුතු කරනවා ඒක තමයි. පුළුවන් මිනිහ රට යනවා. අපි අහිංසක දුප්පතා කොහේ එම පුතත් සමගින් අප ඔබෙන් සමුගන්න බෞද්ධ ඇසන ප්‍රවෘත්ති විකාශයෙන් යළිත් හමුවෙමු 12:30ට මධ්‍යාහන ප්‍රවෘත්ති සමගින් සුබ දවසක්.